iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලගේ WhatsApp එකේ ඔයාලා backup වෙන්න දාලා තියෙන data ඔයාලගේ Gmail එකෙන් කොහොමද බලාගන්නේ කියලා තමයි මම වීඩියෝ කතා කරන්න ඔයාලට වැදගත් වෙයි. ඔයාලගේ WhatsApp backup data ඔයාලගේ Gmail එකේ කොතනද තියෙන්නේ කියලා බලාගන්නේ කොහොමද කියලා තමයි වීඩියෝ කතා කරන්න ගොඩක් වැදගත් වීඩියෝ හොඳයි නම් like කරන්න comment කරන්න. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු. ඔයාලගේ WhatsApp backup එක දාලා තියෙන backup එක අපේ Gmail account එකේ කොහොමද බලාගන්නේ කියලා. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයා මුලින්ම කරන්න ඕන අපි ගිහිල්ලා බලමු ඔයාගේ නැත්තම් මගේ WhatsApp එකේ කොහොමද backup data දාලා දෙන Gmail එක මොකක්ද කියලා අපි බලමු. අපි WhatsApp එකේ backup කරලා තියෙන Gmail එක මොකක්ද කියලා අපි ගිහින් බලමු. මුලින්ම මම WhatsApp එකට යනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ දකුණු පැත්තේ උඩ තියෙන 3 dot click කරලා මෙතන settings වලට යන එක. ඊට පස්සේ ඔයා මේ chats කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා chat backup කියලා ඒක ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා මගේ Gmail account එක මෙතන මේ පෙන්නුම් කරනවා. එතකොට ඉතින් backup කියලා දිනවා මම backup එක අප්ඩේට් කරනවා. ඔන්න මම අප්ඩේට් කරා මගේ backup එක. දැන් අප්ඩේට් කරගත්තා. දැන් අපි ගිහිල්ලා බලමු මගේ Gmail එකේ මේ අපේ Google Drive එකේ කොහෙද සේව් වෙන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන්න ඕන ඔයා Play Store එකට ගිහිල්ලා Google Drive කියන app එක ඔයාගේ ෆෝන් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. මම ඩවුන්ලෝඩ් කරලා තියෙන දැන් මම ඒක ඕපන් කරගන්නවා මෙන්න මෙහෙම. okay මගේ WhatsApp backup එක කොහෙද තියෙන්නේ කියලා මේක. ඔයාලා මෙතන මේ ගිලි කියක් තුනක් තියෙනවා දකුණු පැත්තේ වම් පැත්තේ. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන තියෙනවා backup කියලා. ඒක ටච් කරන්න ඕන. ඔන්න දැන් ඔයාලට පේනවා මගේ WhatsApp backup එක මෙන්න මෙතන WhatsApp backup phone number එකත් එක්ක backup කියලා තියෙනවා. මේක තමයි මගේ WhatsApp backup එක. මම ඒකට ටච් කරලා පෙන්නන්නම්. මෙන්න මේකේ තියෙනවා you chats and media photos video audios and documents are backup on Google Drive. If you change devices you can restore them when you reinstall WhatsApp. ඒ කියන්නේ මම WhatsApp එක අලුතින් නැවත මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නකොට මට මේක රිස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන 3 dot click කරලා ඕනනම් මේක delete කරන්න පුළුවන්. නැත්නම් turn off කරන්න පුළුවන් backup එක. ඒ ක්‍රමේ හරහා ඔයාලට මේක ඕනනම් ඉවත් කරගන්න නැත්නම් turn off කරගන්න පුළුවන්. ඒ වගේම මේ backup එක ඔයාලට අලුතෙන් ඔයා WhatsApp එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නකොට backup කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මම හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති. ඔයාගේ WhatsApp backup එක තියෙන්නේ Gmail එකේ තියෙන තැන බලා ගන්න මේක මේ අර හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඒවා බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ මේ වගේ ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් හෙට අරගෙන ගිහින් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.